අප ඉදිරිපත් කරන මෙවන් වීඩියෝස් ඔබ වෙතටම ගෙන්වා ගැනීමට අපගේ Vduck Product YouTube channel එක subscribe කරන්න, වීඩියෝ like කරන්න, comment කරන්න, තවත් අයට බැලීමට share කරන්න. අද ඔයාලා බලපු පාඩමේ මොනවා හරි ගැටලු තියෙනවා නම් පහළ comment section එකේ හරි අපගේ Vduck Product Facebook පිටුවේ හරි Instagram ගිණුමෙන් හරි අපව දැනුවත් කරන්න. එහෙමනම් අද බලපු වීඩියෝවට ඔයාලා කැමති නම් මේ වීඩියෝ like කරන්නත් අමතක කරන්න එපා. අපි ආයෙත් තවත් වීඩියෝකින් ඔබව හමු වෙන තෙක් ඔබ සැමට ආයුබෝවන්.